Thank you, Honourable Speaker, for permitting me to raise this question of privilege. As this House is aware, on 20th February 2008, when the adjourned debate on the Bond Commission report and PRISIFAC was about to be resumed, I raised a point of order to the effect that PRISIFAC report was available only in the Sinhala language. Previously, at a party leaders' meeting, when the said debate was fixed for the 6th of February, I stated the position of the ITAK that the said debate should be held early, but that if that was held any time before 10th February, we would not be in a position to participate in it. There was also a previous agreement amongst the party leaders that this debate could start with only the English report and that the Sinhala and Tamil versions could be provided later. It is in that context, sir, that I raised the issue that the PRISIFAC report was only in Sinhala because the party leaders had decided that both reports could be only in English. The Island newspaper this morning, 25th October 2018, quotes the Honourable Bandula Gunawadana as having said that I sabotaged the debate on the Bond Commission report by asking for Tamil and Sinhala translations. I'm tabling that newspaper report. This is false and false to the knowledge of Honourable Bandula Gunawadana if he in fact had said that as reported today. Although I have a right to demand that the two reports be made available in Tamil, I did not in fact do so, as will be revealed from the Hansard of 20th February 2018. I only referred to the fact that the party leaders had agreed to debate so long as the reports were in English, but that the PRISIFAC report was available only in Sinhala. It has also been brought to my notice that in several broadcasts over the last several months, the MTV channels, MTV, Sirasa, and Shakti, have consistently carried out the same false propaganda against me. I consider all of the above as breaches of my privilege as a Member of Parliament, and I respectfully urge the Honourable Speaker to take action accordingly against 1) the Honourable Bandula Gunawadana, 2) the Island newspaper, and 3) the MTV television station. The newspaper report I tabled today, sir, quotes Honourable Bandula Gunawadana as having said, I quote, Gunawadana said that in early February this year, an adjournment debate on the Treasury bond scam report was sabotaged by Tamil National Alliance, Jaffna District MP and party spokesman M.A. Sumandran. The TNA took up the position that it would be unfair to go ahead with the debate in absence of Sinhala and Tamil translations of the report, unquote. I never asked for Tamil or Sinhala translations. As I said earlier, I only asked that in accordance with the party leader's decision that the PRISIFAC, not even the Bond Commission report, that the PRISIFAC report must be available in English. Therefore, I urge the Speaker to take appropriate action. Andrew Gurnadar, your name is mentioned, so you have the floor. Namasandhan Karapunisa Garu Swandiram Mantrituma Ape Parliamentary Katyutu Aladi Obutuma Piligano Mirate Deventa Mandulanatmaka Siddhi about a Patune Mahadaval Mahabankwe Mahamudal Mankoli Epilipado Atikaru Janatipati Maitripala Sirisena Metuma Patkala Benunkara Commissame Warta Femini Midi මේ ස්වභාවයේ විවිධ වාද විවාද ඇති වුණා. මේ විවාදය ඔබතුමාගේ හා පක්ෂ නායකවරුන්ගේ එකඟත්වය අනුව විවාදය ආරම්භ වුණා. ආරම්භ වෙලා මේ විවාදයේදී රට දැන නොසිටි බොහෝ කරුණු හෙළිදරව් වෙනකොට අපේ ගරු සුවන්දිරම් මන්ත්‍රීතුමා ඒ පිළිබඳ මතුකර ස්ථාවර නියෝගයේ ඔබතුමා පිළිගැනීමෙන් තමයි මේ විවාදය නතර වුණේ. ඒකයි සත්‍යය. ඉතින් මගේ අදහස මගේ හැඟීම එසේ නතර වූ විවාදය එතුමා විපක්ෂයේ වශයෙන්
මොකද විපක්ෂයේ අපි සංඛ්‍යා වැඩි වුණාට අපිට විපක්ෂයේ භූමිකාව කරන්නේ අනේක විද දුෂ්කරතා මැද්දේ අපිට එහෙම අවස්ථාවක් නැහැ. එතකොට එතුමගේ යුතුයකමහා වගකීම තිබුණේ විපක්ෂ නායකතුමා හරහා මේ පරිවර්තන ඊටාම ඉක්මනින් දෙනවා කිව්වට අද වෙනකන් ඒක ලැබිලා නැහැ. දෙක මේ රට සම්පූර්ණයෙන්ම දැවැන්ත පාවාදීමකට යටත් කළා. අස්සම් කරපු මේ සිංගප්පූ නිදහස් වෙනද ගිවිසුම පිටු 1000 ගණනක්. 1000 ගණන පිළිබඳ විවාදය පැවැත්තුනා සම්පූර්ණ ඉංග්‍රීසි භාෂාවෙන් පමණයි තියෙන්නේ. අද වෙනකන් සිංහල හෝ දෙමළ පරිවර්තනයක් දෙන්න බැරි වුණා. මුළු රටක් පිළිබඳ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙනවා මේ සිංහල හා දෙමළ භාෂා වලින් මේ සියල්ල ඉදිරිපත් කළ යුතුයි කියලා. මේක බ්‍රිතාන්‍ය යටත් විජිත යුගයේ නෙමෙයි. එතකොට සිංහල භාෂාවෙන් ඉදිරිපත් කළ ඉංග්‍රීසි භාෂාවෙන් තිබුණ එකට ඔබතුමා මේ ගරු සභාවට ඉදිරිපත් වෙන ලියකියවිලි යනාදිය පිළිබඳ මීට වඩා සාධාරණ නිවැරදි ප්‍රතිපත්තියක් අනුගමනය කරනවා නම් මෙතුමන මේ චෝදනාව මට නගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මගේ විශ්වාසය තමයි හිතාමතා ඌමනාවෙන්ම මේ බැඳුම් කර සිද්ධිය පිළිබඳ ලංකාවේ තිබුණ විශාලතම හොරකම පිළිබඳ අපි කවුරුත් එකතු වෙලා මේක යට ගහන්න හදන උත්සාහය පරාජය කළ යුතු වෙනවා. ඒ නිසා ඔබතුමාට යුතුකම් දෙකක් තියෙනවා දැන් ඉෂ්ට කරන්න වහාම එතුමාගේ ඉල්ලීම අනුව. එක, බැඳුම් කර කොමිසමේ වාර්තාව සිංහල හා දෙමළ භාෂාවන්ට පරිවර්තනය කළ නතර කළ තිබෙන විවාදය වහා පටන් ගැනීම. දෙක, සිංගප්පූ ගිවිසුම පිළිබඳ ඉතාම නීති විරෝධී ආකාරයට කරගෙන යන මේ වැඩපිළිවෙල නවත්තන්න රුපියල 200 නෙමේ 300ට යයි මේ විදියට සිංගප්පූ වගේ නිදහස් වෙනද ගිවිසුම් ගන්න වක්කඩ කැඩුවා වගේ මේ රට හැරියොත්. ඒ නිසා මේ පිළිබඳ ඔබතුමාගේ අවධානය යොමු කරන්න. ගරු ආචාර්ය ගුණවත් අපි අද පක්ෂ නායකයන්ගේ මේ ගැන කතා කරන්නම්. You want to respond? Yeah. One matter, sir, with respect. The Honorable Gunawardena is again misrepresenting what I said. He says, as I request to give the translations in Tamil and Sinhala. No, I did not request in Tamil and Sinhala. That's the point that I'm making. I said we were prepared to debate it while it was in English. That was the party leader's decision. Even on that day, I did not ask for, although it is my right to ask, I did not ask for it in Tamil and Sinhala. Okay. I asked for the Prisifac report, not the one commission report. I asked for the Prisifac report to be in English because that was the party leader's decision. Again, now when he speaks, he says according to what Sumandran says. No, we will discuss. We will discuss that. Okay, Garu Sabanayakatuma, Garu Sabanayakatuma, it was a... ගරු කතානායකතුමනි, මේ ආණ්ඩුපක්ෂයට විවාද ආණ්ඩුපක්ෂයට විවාදය කල් දාන්න ඕන නම් සිංහල පරිවර්තනේ නැහැ කියලා අපිට කල් දාන්න තිබ්බනේ. මුත් අපි විවාදයක් අද අපි සාකච්ඡා කරමු. අපි ඉංග්‍රීසි පරිවර්තනය දෙකොල්ලම පිළිගත්තා. හොඳයි. දෙකොල්ලම පිළිගත්තා ඉංග්‍රීසි පරිවර්තනයේ මත විවාදය කළ යුතුයි කියලා. හොඳයි. හොඳයි ගරු රවිකරණයි මම ඔබතුමා මේකට නම සඳහන් වෙච්චින්ද ඔබතුමා රවස්තව දෙන්න. මේක අදාළයි. මොකද මේකේ වැදගත්ම කොටසක් මාධ්‍ය තුලින් මාව තමයි මුල් කරගෙන තියෙන්නේ. මම මේ අවස්ථාවේ අහන්නේ ඔව් මේකේ විවාදය යම් තැනක නැවතුණා. මේකේ එක්කෙනෙක් දෙන්නෙක් ඉලක්කය කළ විතරයි නැවතිලා තියෙන්නේ. ඊට වැඩි හුඟ දෙනා මේක ඇතුලේ ඉන්න තියෙනවා. ඇයි මේක ගෙනල්ලා නැත්තේ කියන ප්‍රශ්නේ අපි අද සාකච්ඡා කරමු ගරු රවිකරණ. මම කතානායකතුමාගෙන් තිල්ලනවා ඔබතුමාට මම කාරුණික ඉල්ලුවා. මේ උසාවියෙන් එන තියෙන තීන්දුව ඔක්කොම ඉදිරිපත් කර නැත්නම් කොටසක් විතරක් ඉදිරිපත් කරන්න එපයි කියලා. ඔබතුමා කිව්වා නීතිපති කිව්වයි කියලා කොටසක් දුන්නට කමක් නැහැ කියලා. මොන සාධාරණද අපට? එතන මේකේ මුළු එකේම මම මේකේ මුදල් නැමැතිත් නෙමෙයි ඒ කාලේ විෂය නැමැතිත් නෙමෙයි මේකේ මහ බැංකුවේ කොටස අයිති වෙලා තිබෙත් නැහැ මට. නමුත් මේක මුල් කොටගෙන අද වෙනතුරු හිරියර කිරීම විතරයි කරන්නේ. ඔව්. ඇයි මේ විවාදේ කරන්නේ නැත්තේ? අර ගරු මැතිතුමනි එතන නීතිපතිතුමා කිව්වේ තව පරීක්ෂණ තියෙන හින්දා සමහරේ අපි සාකච්ඡා කරමු ආද හොඳයි. අද සාකච්ඡා කරමු. ඒක දැනගන්න ඕනේ. ඒ වගේම කතානායකතුමනි. ඔව්. Yeah. No. The issue being sidetracked. Yeah, that's about, he was affected by the other issues. Yeah. Sidetracking issues. Yeah. What I raised was a question of privilege. Oh. That false allegations are being made about what I said in the house, and I want you to take action on okay, that. Okay, let me work on the standing orders. Hold on. Same privilege that I am also asking. Yeah, I know that because your name was mentioned. That's why I allowed you. Non-actors are being character assassinated. I allowed you for that. I want to know as to why it is not going. And also, sir, I want to know that there's a serious breach of security infringement onto my system today in the morning at 9:30. DMM Lahiru, apparently working at Swarnavahini and ITN, without any permission, he has basically used a drone
which had gone over my house, recorded, for our luck, my private security. I don't use any MSD at all. It's more effective now. On that basis, they have captured the man who's there, and he says that it is apparently for ITN or something, and he's giving false excuses. I would like you to know whether there has been a permission given in this high security area for a person to basically record. I'll check that. Because the recording's in my hand. They are basically saying this is on the attempt of ITN. No, I will check on that. කවුරුණත් මෙන්න මේ අවස්ථාවේදී මේ වගේ චරිත ඝාතන කිරීමේ attempt එකක් තියෙනවා කියලා පේනවා මම මේ නමින් කියනවා DMM ලහිරු 87යි identity card number 87යි 341යි 16.00.v මේ සම්බන්ධයෙන් යා කියනවා drone වල දීලා තියෙනවා කියලා certificate එකක් ඔබතුමාලා පාර්ලිමේන්තුවේ මේ ආරක්ෂා සහිත තියෙන ප්‍රදේශයේ දීලා තිබෙනවද එන දීලා තියෙනවා නම් මොකක් සම්බන්ධයෙන්ද මගේ ගෙදර ඒකට ඇති වෙලා තියෙන්නේ ඇයි මේ සම්බන්ධයෙන් වහම දැනුවත් කර මම විසින් එහෙම අවසර දීලා නැහැ ගරු මන්ත්‍රීතුමා මම අද පොලිසිය රැච්චල හොය බලලා මම දැනුවත් කරනවා හැබැයි කතානායකතුමනි ඔබතුමා මේ පොලිසියට කියන එක මෙලෝදයක් නෑ නෑ හොයලා කවුරු හරි හොයන්න බෑ මාස 9කට ඉස්සල්ලත් UDA කෙන් මේක වෙලා තිබ්බා දැන් වෙනතුරු මෙලෝදයක් වෙලා නැහැ හොඳයි මේ අද උදේ දැන් ඒගොල්ලෝ තාම මගේ ගෙදර ඉන්නවා equipment මගේ අතේ තියාගෙන මොක මොන වගේ දෙයක්ද වෙන්නේ එක පැත්තෙන් CID එක පැත්තෙන් FCID එක පැත්තෙන් bribery එක පැත්තෙන් මොනවද මේ රටේ වෙන්නේ පරිපාලනය වශයෙන් නැත්තම් මං නැත්තම් වෙන කවුරුද මෙතන ඉන්නේ ප්‍රධාන කටයුතු ආරම්භයේදී යෝජනා අධිකරණ බන්දාගල point of order මොකද්ද විමල් විරාස මන්ත්‍රීතුමා point of order ගරු කතානායකතුමනි ගරු රවි කරුණානායක හිටපු මුදල් ඇමතිතුමා ඉදිරිපත් කරන කාරණේ ඉතා බරපතලයි එකක් ඔව් ඒක මට තේරුම් අරන් ඉන්න තියෙන දැන්ටම ඉන්ස්ට්‍රක් කළා මගේ ආරක්ෂක මට කියන්න දෙන්න මට මේ කාරණේ කියන්න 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 ඒ තමයි මම කිව්වේ ඔව් එතුමාගේ නිවස යම්කිසි ආණ්ඩුවේම කෙනෙකුගේ බලපෑම මත වීඩියෝගත කිරීමක් වෙනවා නම් මෙතන තියෙනවා විශාල ප්‍රශ්නයක් ඔව් ඒ නිසා මේක සමහරලාට දිට්ඨ දම වේදනීය කර්මය වෙන්න පුළුවන් මම අහන්නේ දැන් එතුමා කියන කාරණේ බැඳුම් කර කොමිෂන් සභා වාර්තාවේ තෝරාගත් කොටස් පමණක් මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා හංගගත්තු කොටස් ටික තාමත් එළියට දාන්නේ නැත්තේ ඇයි ඒ හංගගත්තු කොටස් ටිකත් ඇතුළුව මුළු වාර්තාව මේ සභාවේ සාකච්ඡාවට මම මේක ඉන්න ගරු මන්ත්‍රීතුමා මේ ගැන අපි පක්ෂ නායකගේ රැස්වීමේදී කතා කළා මොකද සමහර කරුණු ගැන පරීක්ෂණ කරන බලහින්දා ඇටෝනි ජෙනරල් අපිට නියෝග කළා ඒවා එළියට දාන්න එපා හේතුව වෙන හේතුවක් නැහැ හොඳයි යකාගේ මන් දන්නේ ඒක අපි උපදෙස් පිළියන්නේ ඔව් හරි I take your point ඔව් පරීක්ෂණ කරනවා නම් පරීක්ෂල් බාධා නැහැ අපි අද සාකච්ඡා කරනවා නැවත නියෝගයක් නෙමෙයිනේ ඉල්ලීමක් පරීක්ෂණ කරනවා නම් පරීක්ෂණ වලට බාධා කිරීමට අපි ඉඩ දෙන්න බෑනේ ඒක ඔව් හරියට කතානායක කියා කියලා ඒකාධිපතියෙක් වාගේ ඇසිරෙන්න බෑ රටේ නීතිය වලට ගරු කරන්න ඕනේ ඔව් හොඳයි වාඩි වෙන්න මොකද්ද කතානායකතුමනි ඔබතුමා කරුණා කළා මා කියපු දේ බලලා හොඳයි මම හොයලා බලන්න අද වාතාවරණය මොකද තාම ඒගොල්ලන් ගෙදර සිටිනවා මම හොයලා දැන් මම ඉන්ස්ට්‍රක් කළා අපේ ආරක්ෂක අංශලත් මම කිව්වා නැත්නම් ඒ සම්බන්ධයෙන් CID එකට අපිව හිරේ අර කරනවා වගේම මේ කවුද මේක පස්සේ සිටින්නේ මම හොයලා බලන්න අද හැන්දෑව වෙනකොට කරුණා කළා කිසිම විදිහේ නෑ කරන්න ඔබෙන් ඉල්ලනවා අපේ අඩුගානේ මේක ශීලාචාරු මේක කියලා දෙන්න අපේ පාර්ලිමේන්තුවට හොඳයි අධිකරණ බාඳා ගන්න ප්‍රතිසංස්කරණ අමාත්‍යමය පළාත් කෙරුණුතා පිළිගැනීම